Hi everyone, welcome to Jagat Fitness Channel. I think that's all I did in Piligana. The other one, Google Maggie channel, a subscriber at the side to get in another button. Subscribe button, click on it. Here comes side to get in the bell icon, click on the carnipa. You can you are in clicker, Dorta Magalutma updates. Open on the Kelly Missala Baranapula. Right, here comes my Facebook kegger, side to get Altino, and you are in follow Karan, Jagat Fitness, my Instagram maker. जगत अंडरस्कोर एसएल आई थिंक अनिवार्य फॉलो करन मागी वीडियोस होंदा ना यालों ने शेयर करन नम तक करन अपि अनिवार्य अपि जनम शेयर कर गन्नो नो ओगल मगे इन देना गन दोल पर यालों ने शेयर करन अनिवार्य मगे वीडियोस वलट कमेंट्स करन मा ओगलट ए वीडियोस ओगलो इदन वीडियो एकट मा अनिवार्यन वीडियो एकल अपलोड करनो राइट गाइस आई थिंक अदयन अपे टॉपिक एकट तमाय व्हाट हैपन योर बॉडी व्हेन यू टेक दिस स्टेरॉइड्स दे कैन वाई स्टेरॉइड्स ए यूज करा मोगे बॉडी एकट मुकद वेन्ने अदे कथाय मगे मात्र कवर राइट गाइस अपे यन अपे वीडियो एकट राइट अद मगे मात्र कथाय व्हाट हैपन योर बॉडी व्हेन यू टेक स्टेरॉइड्स आई थिंक स्टोरीज का क्यूज कर हम आगे एकटा बॉडी एकटा कोमकद वेन्नी कोमदा बॉडी साइज सेट राइट अद अपी एकन कथा करू राइट अपी बलमु स्टोरीज का आरागत्ता मोले कोमद एकटा मुकद वेन्नी राइट मगे इसलम अपी कथा करू हाउ टू स्टोरीज इफेक्ट इन योर बॉडी कैन मगे स्टोरीज इन कोमद आगे बॉडी इफेक्ट वेन्नी केला राइट कैन देन वया इतना इति कल्पना करना इति बर उसलन क्रीडक कारदवादने क्रीडक मेच्चर इकोंड कोमद लोकोइन कोमद मे ह्यूज मसल लेकेन्नी कोमद मेगलो मेच्चर लोक पंपा करगाने कोमद मेगे लीन वेन्नी राइट एकद ओगल अनिवार्य प्रश्न आगे ओगल दकिन पिक्चर्स लोक बिल्डर्स लाइनो लोक गेन मसल्स एवागे प्रो बिल्डर्स ला राइट अपि बल मे कोमद वेन्नी केला आई थिंक देन स्टोइक्स एक गन नॉट කෙනෙක්ගෙ normal කරන කෙනෙක්ගෙ ලොකු වෙනසක් තියෙනවා right දැන් ඔයා හොඳ meal plan එකක් හොඳ workout එකක් අරගෙන ගොඩාක් මහන්සියලා workout කරන කෙනෙක් වෙන්න පුළුවන් එතකොට ඕගොල්ලෝගේ muscle එක ස්වභාවික හැදෙන්න ලොකු කාලයක් යනවා හරි දැන් ඔයාගේ ස්වභාවික නොවන ක්‍රමයක් තමයි අපි මේ synthetic steroids එකක් කියලා කියන්නේ anabolic ඉතින් anabolic එකක් අරගෙන synthetic steroids එකක් අරගෙන बिल्ड अप करने के लिए मसल वर्धन तीन अडू काल या लोक वर्धन ऐ थिंक एके अतुराबाद गुड़ाकन एक विनम प्रश्न दें सामान्य नेचुरल करने के लिए तीन ये क्वालिटी है प्रोफेशनल लेवल के या प्रोफेशनल लेवल के टैक करने के लिए इतना लोक विनस्क देखा तीन राइट अभी बल बलू कथा कल स्टेरॉइड करने के लिए කොහොමද ස්ටෙරොයිඩ්ස් එක ගත්තට පස්සේ ආගේ ඇඟ කොහොමද වර්ධනය වෙන්නේ කොච්චර මසල් ප්‍රමාණයක් වර්ධනය වෙනවද කියලා අපි බලමු රයිට් මම දැන් කතා කරන්නම් ස්ටෙරොයිඩ්ස් ගන්න කෙනෙක්ගේ කොහොමද වෙන්නේ කියලා රයිට් ස්ටෙරොයිඩ්ස් ගන්න කෙනෙක්ගෙන් කොහොමද එයාගේ මාංශ පේශි වර්ධනය වෙන්නේ කියලා හරි දැන් එයා ආ කියන්නේ how much muscle can build using this steroids අපි ඒක බලමු කොච්චර muscle එකක් වාට build up gain කරන්න පුළුවන්ද ස්ටෙරොයිඩ්ස් ගන්න කෙනෙක් දැන් ඔයා හිතන්නේ හැමදාම ස්ටෙරොයිඩ්ස් ගන්න කෙනෙක් හැමදාම ඉන්ජෙක්ට් කරන කෙනෙක් හෝ සයිකල් එකකට ඉන්ජෙක්ට් කරන කෙනෙක් ඒගොල්ලෝ ඉන්ජෙක්ට් කරාම ඒගොල්ලේ මාංශ පේශි වර්ධනය යාගලයාගේ ස්ට්‍රෙන්ත් එක ඒක කොහොමද වර්ධනය වෙන්නේ රයිට් ඊට පස්සේ කොහොමද එයාගේ එච්චර මසල්ලා පම්ප් වෙන්නේ කොහොමද එච්චර මසල්ලා ගේන් වෙන්නේ ඒක ගැන අපි කතා කරලා බලමු ඉතින් බලමු අපි ඇනබොලික් ස්ටෙරොයිඩ්ස් එකක් ගන්න කෙනෙක්ගේ මේ தත්ත්වය මේක කොහොමද වෙන්නේ කොහොමද මසල් ගේන් එකක් වෙන්නේ කියලා හරි අපි දැන් බලමු නේ हॉर्मोन एक सिंथेटिक हॉर्मोन एक यानी एक वह पिटी निष्पादन करने दिया वो गलत दानों मेल सेक्स हॉर्मोन एक तब है टेस्टोस्टेरॉन इतनी में टेस्टोस्टेरॉन आर्टिफिशियली वह देने का क्योंकि ना कॉपी है क्योंकि ने वह हरिगस्सल देने का तब है में हॉर्मोन एक के लगे इतनी में हॉर्मोन के दिए ना में देंगे टेस्टोस्टेरॉन ने के दिए ना कार्य तमाय क्या ने आगे वक्की मतलब आगे किरण ने तमाय मेल सेक्स ऑर्गन ने के डेवलप पे ना एक नवागे उषण लेकिन डेवलपेन वागे मे टेस्टिकल अगे डेवलपेन मे हॉमोन एक टेस्टोस्टेरोन हॉमोन एक वागे जिनमें के शरीर वर्धन वागे कटहांड वागे रलोयम इत बस वागे मुझे अल्तम उरी पलना बिरीमिकने मून रोलोन देवल इवागे गुड़ देवल मे हेमदेम करे अनेक स्ट्रेंथ मे हेमदेम करे वागे टेस्टोस्टेरोन हॉर्मोन ज्ञान के टेस्टोस्टेरोन हॉर्मोन लेवल का इस्ट्रोजन लेवल के वैडी इधम तीन मेन मे वागे तीन मे टेस्टोस्टेरोन की हॉर्मोन तमें संपूर्ण हेमदेम मे वागे हंगे करें हंगे तीन पिरी
ඔන සියලුම කාර්යය කරන්නේ මේ ටෙස්ටොස්ටෙරෝන් හෝමෝන ඉතින් මේක ගොඩක්ම ප්‍රබලම හෝමෝනයක් අපේ ඇඟේ තියෙන يعني පිරිමි කෙනෙක්ගේ මේල් සෙක්ස් හෝමෝන එක. ඉතින් ස්ටෙරොයිඩ්ස් එක යූස් කරන්නේ නැතුව අපි බලමු සයිකල් එකේදී නෝමල්ලි නැචරලි ඇඟේ මොකද වෙන්නේ කියලා. දැන් නෝමල්ලි මේ ඇඟක ස්ටෙරොයිඩ්ස් එකකින් එකක් යූස් කරන්නේ නැතුව අපි නෝමල්ලි බලමු අපේ නැචරල් ටෙස්ටොස්ටෙරෝන් එකකින් මොකද වෙන සයිකල් එක කියලා. රයිට්. අපේ නැචරල් කියන්නේ टेस्टोस्टेरोन वेलिंग वेला साइकिल ले मगा हितान ना कोया लोगों बारा कुसन हो वेट टेका वाया वेट लिफ्टिंग करनो मसल बिल्ड अप करनो इति मेवा वाके देखे दिवा के बिन्ने वाके मसल फाइबर के तले तीये ना पॉडी मैक्रो एक ना पॉडी मैक्रो टीएस एक ना मसल मसल फाइबर के तले एक ब्रेक के ले एक तले मैक्रो टीएस के निकन या अपि के ने श्राव एक के ना मैक्रो ओके मैक्रो टीएस वेलिंग करने में श्राव एक के विला में वाके में क्रै विशाल शैल मसल ब्रेक मसल मसल फाइबर मैक्रोटीएस ශ්‍රාවයක් වගේ එකකින් ආපෝ වාගේ මසල් එක ආපෝ එක එකතු කරලා ඉතින් මේ සයිකල් එක මේ මසල් එක බ්‍රේක් ඩවුන් වෙන බ්‍රේක් ඩවුන් එක එකේ රිපෙයාර් කර කර ඔයාගේ මේ සයිකල් එක නිතරම කන්ටිනියුස් කරලා ඔයාගේ මසල් එක පොඩ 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 ලොකු වෙන්න හෙල්ප් කරනවා. ඉතින් මේක තමයි මේ ටෙස්ටොස්ටෙරෝන් එකකින් වෙන ක්‍රියාවලිය. ඒ කියන්නේ ටෙස්ටොස්ටෙරෝන් එක තියෙනකොට ඇඟේ ඩෙවලොප් වෙනකොට ඔයාගේ ඇඟේ මසල් growth එකක් වෙන්න තියෙන මේ න मेरा साइकिल लेके तमाय मेक मेक तमाय अपने नेचुरल टेस्टोस्टेरोन नेकिंग किकिंग वो आगे अंगे वेना प्रधान साइकिल लेके इतने मेक तो वाटर पुलान नेचुरली करने के लोटे वाटर पुलान के टेस्टोस्टेरोन लेवल के बूस्ट करना वाटर नेचुरली सप्लीमेंटेशन है मांगे राइट अपने बालों में मेक स्टेरॉइड्स या कोई अंगड़ ऐतुलात कर हम स्टेरॉइड्स लेवल के मुकद के नर्वेन निकला स्टेरॉइड्स का क्या नाम है कि टेस्टोस्टेरोन लेवल लेके एक आर्टिफिशियल टेस्टोस्टेरोन का एक वागे में टेस्टोस्टेरोन लेवल लेके वागे इंक्रीज होने थी मैं इंक्रीज से कम उत्तेजन है तेक कम वागे में मसल लेके ट मैं रिकवरी करे देने थी अनुग्रह है क्या ने देने थी सपोर्ट टेक वेडियो नमक आगे लुकु टेस्टोस्टेरोन का वागे बॉडी के ऑलरेडी आर्टिफिशियल या लोड कर मीटिंग එහෙම වුණාම වෙන්නේ ඔයාගේ අර මසල් බිල්ඩ් ඩෙවලොප් එකට බිල්ඩ් අප් එකට ගොඩක් රයිට් ඔයා මේක ඇඟට ඉන්ජෙක්ට් කර ගමන් ස්ටෙරොයිඩ්ස් එක මේක අපේ ඇඟේ බ්ලඩ් ස්ට්‍රීම් එකත් එක්ක එක හරහා ඔයාගේ මසල් ටිෂු එකට ඉතින් මසල් ටිෂු එකට සම්බන්ධ වෙන මේක මසල් ගෲප් එකකට මසල් ගෲප් එකට කියලා මේක ස්පෙસિෆික් රිසෙප්ටර් වලට යනවා ඉතින් ස්පෙસિෆික් ඊට පස්සේ ඔයාගේ රිසෙප්ටර් එක මොකද රිසෙප්ටර් එක වාගේ මේක ඇක්ටිවේට් වෙච්ච ගමන් वागे मसल लेके सेल लेके मेके इंक्रीज करने पटा करना इंक्रीज अच्छा काम मगर तो इन्हें मसल लेके वागे प्रोटीन निष्पादन है वैरी करने थी वागे बॉडी एके मोर प्रोटीन निष्पादन है करने पटा करता वागे मोर मसल डेवलप कर रहे हैं वागे मसल सेल्स वाले लोग को हेल्प है देना मेक टग गल ब्लड टिश्यू वाले गेल आगे मेके ब्लड ग्रूप सेल ग्रूप वाले गेल स्पेसिफिक रिसेप्टर रिसेप्टर एक्टिव वाले एक्टिव मसल सेल्स इंक्रीज इंक्रीज वाले प्रोटीन निष्पादन वैडियो जो प्रोटीन निष्पादन मोर बिल्ड अप प्रोटीन मसल से मसल डेवलप पटांग स्टेरॉइड्स वेलिंग वागे मसल बिल्ड अप वेना हेल्प अन्न स्टेरॉइड्स इट पे स्टेरॉइड निषेध निषेध ලෙස ක්‍රියා කරනවා ඒකට අපි කියනවා ග්ලූකෝකෝටිකොසයිඩ් ඉතින් මේ ග්ලූකෝකෝටිකොසයිඩ්ස් එකෙන් කරන්නේ ඒකෙන් ඔයාගේ ප්‍රෝටීන් අණු බ්‍රේක් ඩවුන් කරනවා ඔයාගේ ප්‍රෝටීන් අණු බ්‍රේක් ඩවුන් කරලා ඊට පස්සේ ප්‍රෝටීන් අණු බ්‍රේක් ඩවුන් කරනවා වේගවත් කරනවා ඒක වේගවත් කරලා ඒකෙන් වෙන්නේ පොඩි යුනිටි වලට ඔයාගේ එක බ්‍රේක් ඩවුන් වෙනවා ඉතින් පොඩි යුනිටි වලට එක බ්‍රේක් ඩවුන් වෙච්ච එකම ඒකෙන් ඔයාගේට එනර්ජි එකක් දෙනවා ඇමයිනෝ ඇසිඩ් කියලා ඉතින් මේකෙන් තමයි ඔයාගේ ප්‍රෝටීන් අණු බ්‍රේක් කළා ඊට පස්සේ ඒකෙන් හැදෙනවා ඔයාගේ अमैनो एसीडिंग लोक रिकवरी दिना पटाने टग्गा से वर्कअट करना तरह वाला ब्रेक डाउन संपूर्ण ना एकेने तो आगे मसल रिकवरी वेनवा दाम अड्डू अड्डू कल लेकिन वेदी कल वर्कअट कर अड्डू रेस्ट आगे हों प्रोटीन हों अमैनो लेवल लेकिन स्टेरॉइड्स यूज करना बट इक्मनिंग मसल डेवलपमेंट रिकवरी फास्ट इंप्रूव तीन आगे एथलेटिक पर्फॉर्मेंस राइट वाट दीर ई थिंक मेक तम स्टेरॉइड्स यूज करा वे अंगे वागे वेना क्रियाधाम राइट
ගොඩක් සයින්ටිෆික් රිසර්ච් වලින් හොයාගෙන තියෙනවා. දැන් ඔයාගෙන් ඩියුරින් වර්කින් ඩියුරින් පීරියඩ් එකදී, ඒ කියන්නේ ස්ටෝරේජ් යූස් කරන ඩියුරින් පීරියඩ් එකදී ලයික් 10 වීක් or less than 10 weeks the average muscle gain එකක් තියෙනවා. ඒ කියන්නේ resistance training කරන කෙනෙකුට anabolic steroids එකක් use කරලා 10 weeks or more, less than 10 weeks වගේ workout කරද්දී ඔයාට 4 to 11 pounds ඔයාගේ ලැබ්ස් ඔයාගේ මසල් එක වර්ධනය කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගෙන තියෙන ලයික් ඔයා පවර් ලිෆ්ටිං ඒ වගේ හෙවි ලිෆ්ට් වර්කවුට්ස් කරනවා නම්, ඒ කියන්නේ ලීන් මසල් ගේන් එකක් ඔයා කරනවා නම් ඔයාගේ ලයික් within 6 week වෙනකොට සමහර වෙලාවට almost 16 pounds වගේ increase කරන්න පුළුවන් steroids එකක් use කරලා. ඉතින් විද්‍යානුකූලව ඔයා හරි plan එක හරි diet එකට හරි supplement එකට ඒ කියන්නේ right naturally අපිට naturally gain එක natural gain එක හරි diet හරි supplement හරි training proper training ඒ හැමදේම ලගෙනවා workout එකකට අවුරුද්දකට ඔයාට යන්න පුළුවන් goal එක තමයි 20 to 25 pounds labs. ඉතින් වාට තේරෙන 20 to 25 pounds labs යන ඔය අවුරුද්දක් ඉන්න කොට ඔයා steroids එකක් use කරන කෙනෙක් නම් ඔයාගේ සාමාන්‍ය less than ඒ කියන්නේ ඔයාගේ 6 week වගේ වෙනකොට ඔයාට almost 16 pounds gain කරන්න පුළුවන්. 16 pounds 6 week වෙනකොට gain කරන්න පුළුවන් ඔයා හරි proper plan plan එක හොඳ heavy weights යන කෙනෙකුට. ඉතින් ඒක normal හොඳ plan එක කෙනෙකුට almost 4 to 11 pounds ඔයාට increase කරන්න. ඉතින් අවුරුද්දක් යන කෙනෙකුට ඔයාට තියෙනවා 20 pounds 20 25 යනකොට මෙයා almost 2 month අපිට වුණා 2 month වගේ ඇද්දි මෙයා ඒ goal එක reach කරගන්න. ඉතින් අන්න එතනයි තියෙන්නේ. ඉතින් ඒක right. ඉතින් natural ක්‍රීඩකයට වඩා ඔයාට තේරෙනවා ඇති ස්ටෝල් ස්ටිල් ගන් අතර වෙනස කොච්චර ලොකු වෙනසක් ඉතා කෙටි කාලෙකින් ලබා ගන්න දේ right. අපි බලමු ඊළඟට ඒකම නෙවෙයි සම්පූර්ණ කතාව right. අපි බලමු ස්ටෝයිස් ගන්න කෙනෙකුට වෛද්‍යවරු විරුද්ධ වෙන්නේ ඇයි ඇයි ડોක්ටර්ස් මේක ඇක්සෙප්ට් නොකරන්නේ ඇයි ඒක ලෝ කියන්නේ මේක යූස් කරන්න එපා කියලා right. මේකේ ගොඩක් හේතු තියෙනවා. ස්ටෝරේජ් යූස් කරන කෙනෙක්ගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා. අපි විශේෂයෙන් බලමු දැන් ස්ටෝරේජ් එකක් යූස් කරයි කියලා ඒක හරියට වාගේ අවශ්‍ය තැනට වදිනවද? එක්සැම්පල් ඔයා හිතමු ඔයා බයිසෙප් මසල් එකක් ගන්නවා right. ඔයා හිතනවාද මේක ඔයාගේ බයිසෙප් එක විතරක් බිල්ඩ් අප් කරනවද? නෑ, ඒක එහෙම දෙයක් වෙන්නේ නෑ. ඒ කියන්නේ මේක හරි එක තැනකට ફોકસ එකක් වෙන්නේ දෙයක් නෙවෙයි. මේක මුළු ඔයාගේ ඇඟටම මුළු බොඩි එකටම අහිත කරන දෙයක්. ඒ කියන්නේ අපි හිතමු සාමාන්‍යයෙන් අපි ස්ටෝරේජ් එකක් යූස් කරන්නේ right. අපි මසල් එක විතරක් ගේන් කරන්න කියලා right. අපි බයි එක විතරක් ගේන් කරන්න ફોકસ කරලා ලෙග්ස් නෑ, ඒක එහෙම දෙයක් නෑ. මම ඒක වාට කියතේරුම් කරන්න දෙන්නේ ඒක ඔයාගේ මුළු ඇඟටම අහිත කර දෙයක් වෙනවා right. ඒ කියන්නේ මසල් එකට විතරක් නෙවෙයි ඔයාගේ අනිත් ඕගන් වලට ගොඩාක් ඉෆෙක්ට් වෙන දෙයක් තමයි ස්ටෝරේජ්. ඒක තමයි ડોක්ටර්ස්ලා ගොඩාක්ම මේක රිජෙක්ට් කරන්නේ. ඉතින් මේ ස්ටෝරේජ් ගන්න කෙනෙකුට ගොඩාක් අහිතකර දේවල් තියෙනවා. ඒ කියන්නේ නීසින් ඊට පස්සේ වාගේ බ්ලැක්නස් එක, ඊට පස්සේ රෙටිකල් ඩිස්ෆන්ක්ෂන් එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ තමයි වාගේ ලෝ ස්පෑම් ක්වොන්ටිටි, ඒ කියන්නේ වාගේ ශුක්‍රාණු වාගේ ධාතු ක්වොන්ටිටි අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒකේ තියෙන ඒ කියන්නේ පම්ප්ස් ක්වොන්ටිටි වාගේ අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒකේ තියෙන ටෙම්පරේචර් එක අඩු වෙන්න පුළුවන්. ඒවා ගොඩක් දේවල් තියෙනවා. ඊට පස්සේ ඔයාගේ ටෙක්ස්ටිකල් වල ඒ කොල ඔරිජිනල් එක කියන්නේ ක්වලිටියක් තියෙනවා. මොකද ඒක ඊට පස්සේ වෙන්නේ ඔයාට තේරෙන්නේ නැති පිටින් ඔයාගේ ස්ටෝරේජ් නිෂ්පාදනයේ ආටිෆිෂල් දෙනකොට ඔයාගේ ටෙස්ටිකල් සම්පූර්ණයෙන්ම ෂට් ඩවුන් වෙනවා. ඒ කියන්නේ ඒකෙන් කිසිම ක්‍රියාවලියක් සිදු වෙන්නේ නැහැ. ක්ලෝස් ස්ටොප් ටු ඔයාගේ ටෙස්ටිකල් සම්පූර්ණයෙන්ම ස්ටොප්. ඒකෙන් ඔයාගේ සම්පූර්ණයෙන්ම ඔයාට දැන් ඒ කියන්නේ කාර්යයක් සිදු වෙන්නේ නැහැ. මොකද ඔයාලා ආටිෆිෂියල් දෙන හින්දා ඔයාගේ සම්පූර්ණ වැකේෂන් රයිට්. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙන. ඒ වගේම තමයි ශ්‍රින්ක් වෙන. ඒ කියන්නේ හැකිලීමක් වෙනවා. ඒ කියන්නේ ඔයගොල්ලෝ දැකලා ඔගේ උෂණ ස්ටෝරේජ් යූස් කරනගෙන උෂණ හැකිලීමක් වෙනවා. මොකද වෙන්නේ? ඒකට හේතුව තමයි ඔයා පිටින් ආටිෆිෂියල් ඔයා ස්ටෝරේජ් දෙනකොට ඔයාගේ උෂණ වල කාර්යයක් කිසිම දෙයක් සිදු වෙන්නේ නැහැ. වැකේෂන් රයිට්. ඉතින් ඒක සම්පූර්ණම ඒකේ කරන කාර්යය සම්පූර්ණයම නවතිනවා එනහිටනවා. මොකද පිටින් දෙන හින්දා ඒ හින්දා තමයි මගේ අනිත් වීඩියෝ එක බලන්න කොහොමද අපි ස්ටෝරේජ් එකක් නැවැත්වුවොත් යූස් කරන කෙනෙක් කොහොමද PCT එකකින් නැවතත් ඔයාගේ ටෙස්ටිකල් කොහොමද ෂොක් එකක් දෙලක කොහොමද කියන රයිට් වැඩ නැවතත් ඔයාගේ කොහොමද ටෙස්ටිකල් එකට කියන්නේ රීස්ටාර්ට් කරනවා රයිට්. ඒක බලන්න මගේ උඩ දාලා තිනු මල් ලින්ක් එක. ඒකෙන් බලන්න කොහොමද PCT ස්ටේකින් ඔයා කොහොමද ඔයාගේ ටෙස්ටිකල් වාපස් බෑක් ටු නෝමල් කරන්නේ කියලා. ඒක 100%ක් නෙවෙයි. ඒක යම් කිසි
යථාර්ථයකට ගන්න පුළුවන් රයිට්. ඉතින් මේ වගේ දේවල් තියෙනවා ස්ටෙරොයිඩ් යූස් කරන කෙනෙක්. අනික තමයි ඔයා ඕවර් යූස් කරන්න එපා. ඕවර් යූස් කරොත් ඔයාලට ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඔයා දැල් තියෙනවා ඉතින් ඔයාගේ හෙයාස් ෆෝල් වෙනවා. ඒ වගේ තමයි ඉක්මනට කෙටි කාලය තුළදී ඔයා ඒ කියන්නේ ඔයාගේ වයසට වඩා ඔයා ඒජ් එක වාගේ යනවා. මොකද ස්ටෙරොයිඩ් යූස් කරාම ඒකත් එක්තරා ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඒ වගේ තමයි ඔයා කාඩියෝවැස්කියුලර් ප්‍රොබ්ලම් එකකට එන්න පුළුවන්. ඒ වගේ ද ඉෆෙක්ට් එක වෙනවා ඔයාගේ හાર્ට්ස් හાર્ට් සෙල් එකට. අනික තමයි ඔයාගේ අනික තමයි ඒක කියන්නේ ඒ වගේ වාගේ බ්ලඩ් ප්‍රෙෂර් එක ක්‍රොමික් වාගේ බ්ලඩ් ප්‍රෙෂර් එක වාගේ වැඩි වෙන්න පුළුවන්. අනික තමයි ඔයාගේ හાર્ට් එක එන්ලාජ් වෙන්න පටන් ගන්නවා. ඔයාගේ හાર્ට් එක ලොකු වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ රිස්ක් නිසා ඔයාගේ හાર્ට් ඇටැක් එකක් එන්න පුළුවන්. කිඩ්නි ලංග්ස් ලිවර් ඩැමේජ් වෙන්න පුළුවන්. මසල් ලෑක් වට අවශ්‍ය නම් වඩ පුළුවන් හොඳ වර්කවුට් ප්ලෑන් එකකට යන්න. හොඳ හොඳ පාට කෙනෙක් තොරවන්න හොඳ වර්කවුට් එකක් කරන්න පුළුවන්. ඒ වගේ තමයි හොඳ පර්සන් ට්‍රේනර් කෙනෙක් කියලා තෝරගන්න රයිට්. ඔයා ස්ටෙරොයිඩ් යූස් කරනවා නම් ඔයා ඩොක්ටර් කෙනෙක් ඔයා හොඳ ප්‍රොෆෙෂනල් ට්‍රේනර් කෙනෙක් ගේ හරහා ඔයා කන්සල්ටින් එකක් අරගෙන ඒ විදිහට ඔයා කරනවා නම් ඒ දෙයක් කරන්න. මොකද මම කාටවත් යූස් කරන්න කියන්නේ නැහැ. මොකද ප්‍රොෆෙෂනල් ලෙවල් වලදී ඒක ලෝකෙ ගොඩක් යූස් වෙන දෙයක්. ඉතින් අනික තමයි හොඳ බ්‍රෑන්ඩඩ් ක්වලිටි යූස් කරන්න. කිසිම ලේබල් නැති කිසිම බ්‍රෑන්ඩඩ් වලට යන්න එපා. යූස් කරන කෙනෙක් යූස් කරන බලාපොරොත්තු වෙන කෙනෙක් අනිවාර්යෙන් ඩොක්ටර් කන්සල්ට් එකක් ගන්න. මොකද ඔයාගේ ඔයා ප්ලේ කරන්නේ ඔයාගේ ජෙනටික් ඔයාගේ හෝමෝන් එක. කියන්නේ එක්ක නම් ඒක එකින් එකින් යන වෙනස්. සමහර අපි හිතනවා මෙයාට වාට එනවා ටෙස්ටෝ වාට 1 MC 1 මයික්‍රෝ මැක්‍රෝග්‍රෑම් වා දෙනවා නම් ඊට පස්සේ ඔයා මයික්‍රෝ මැක්‍රෝ දෙනවා නම් ඔයා වෙන කෙනෙකුට දෙන්න බෑ ඒ ප්‍රමාණය. මොකද මගේ ජෙනටික් මෙයාගේ ජෙනටික් වෙනස්. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන් ඩොක්ටර් කන්සල්ට් එකක් කරන්න. හොඳ ට්‍රේනර් කෙනෙක් හොඳ ප්‍රොෆෙෂනල් ට්‍රේනර්ස් අපිරට ඉන්නවා. ප්‍රොෆෙෂනල් ට්‍රේනර් කෙනෙක් පස්සේ කෙනෙක් කන්ටැක්ට් කරගන්න. ඉතින් ඒ වගේ දෙයකින් ඔයා කරනවා නම් ඒකට මම අනිවාර්යෙන් කියන්නේ අපි නිතරම ඩ්‍රග්ස් වලින් නැති හොඳ ක්‍රීඩාවක් කරමු. වාගේ ගෝල් එකට ඔයා හරියට ඇචීව් කරන්න, ඔයා හරියට මහන්සි වෙන්න, හරියට ෆුඩ් ගන්න, න්‍යූට්‍රිෂන් ගන්න. ඒක තමයි මට අනේ කියද්දී. මොකද සින්තටික් ඩ්‍රග්ස් එකක් කියනවා කෙටි කාලීන දියුණුවක් සඳහා ඔයා ලොකු කියන්නේ කෙටි කාලීන දියුණුවක් සඳහා ඔයා දීර්ඝ කාලීන රිස්ක් එකක් ගන්න එපා. රයිට්. ඉතින් ඒක තේරුම් ගන්න. හැමදේම තියෙනවා. ඔයා තේරුම් ගන්න. ඔයා කල්පනා කරන්න. ඔයාගේ ෆස්ට් ට්‍රේනර් කෙනෙක් එක්ක කල්ප කතා බහ කරන්න. රයිට්. ඉතින් ඉතින් තමයි මට ඔයාලට කියලා දෙන්න ඩ්‍රග්ස් ස්ටෝරිස් එකක් ගත්තොත් කොහොමද ආගේ හංග ඇතුලේ මොනවද වෙන්නේ කියලා. රයිට්. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බව අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ එක හොඳනම් thumbs up කරන්න, යාළුවන්ට share කරන්න. guys have a good day, see you next video.